ඉතින් මේ වෙලාවේ ගෝල්ඩ් මාකට් එකේ 1 minute time frame එකේ ඉන්නේ. ඉතින් අද දවස ගත්තොත් එහෙම 2026 7 වෙනි මාසේ 13 වෙනිදා ටයිම් එක 5යි 7යි හවස. ඉතින් අපේ මේ ඉන්ඩිකේටර් එක යූස් කරලා ඉවිල්ලා සෙල් පැත්තට එන්ට්‍රි එකක් අරන් තියෙනවා මෙන්න මේ පොයින්ට් එකෙන්. ඉතින් RR එක එකට 2.05ක RR එක තියාගෙන ඉන්නවා. ඉතින් බලමු මෙන්න මේ ට්‍රේඩ් එක SL hit කරයිද නැත්නම් TP hit කරයිද කියලා. ඉතින් ගත්තොත් එහෙම ගෝල්ඩ් මාකට් එකේ කලින් මම 1 minute time frame එකේ මෙන්න මෙතනින් සෙල් ට්‍රේඩ් එකක් පෙන්නුවා. ඉතින් මේ සෙල් ට්‍රේඩ් එක TP දක්වා ගමන් කරලා TP hit කරලා තියෙනවා. බලා ගන්න පුළුවන්. RR එක එකට 2.05ක් ගිහින් තියෙනවා. ඉතින් මේ වගේ ප්‍රොෆිටබල් එන්ට්‍රීස් ගන්න අපේ මේ ඉන්ඩිකේටර් එක යූස් කරලා ට්‍රේඩ් වලට එන්ට්‍රීස් ගන්න කැමති කට්ටිය ඉන්නවා නම් බයෝ එකේ WhatsApp number එක දාලා තියන්න, WhatsApp number එකට මැසේජ් එකක් දාන්න.